අයිබෝන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ බිත්තර බිස්කට් එකතු කරලා හදන රසම රස බිස්කට් පුඩින් එකක්. තේබුණ මග්වල තමයි අද මම මේක හදන්නේ. oven ස්ටීමර් ඕන කරන්නේ නැහැ. ලිපේ හදන විදිය අද මම ඔයාලට කියලා දෙනවා. පුංචි වෙලාවකදී හරිම ලේසියෙන් රසම රස පුඩින් එකක් ඔයාලට හදා ගන්න පුළුවන්. මේ පුඩින් එක හදාන්න ඕන කරන දේවල් ඔයාලට ගෙදරින්ම හොයා ගන්නත් පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක description box එකේ තියෙනවා. මම දැන් මුලින්ම කැරමල් එක හදාන්න යන්නේ. ඒකට එකතු කරනවා සීනි කෝප භාගයක්, වතුර මිස් හැඳි 4ක්. සීනි ටික කැරමල් වෙන අතරේදී මම මෙන්න මේ වගේ මග් දෙකක් අරගෙන තියෙනවා. ඒ දෙකේ මේ වගේ හොඳට තෙල් තවර ගන්න. සීනි ටික කැරමල් කරන්න හැඳි පාවිච්චි කරන්න එපා. චුට්ටක් දිය වුණාට පස්සේ මෙන්න මේ වගේ වටේට කරකවන්න. නිතර ඔයාලා මේ වගේ කරකව හදා ගන්න. මෙන්න මේ පාටට ආවට පස්සේ ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන. කැරමල් එක ඉක්මනටම පිච්චෙන්න පුළුවන්. ඒ නිසා නිතරම මේ වගේ කරකවලා ලස්සන පාටට හදා ගන්න. මේ වගේ ලස්සන පාටට ආවම අපිට පුළුවන් මග් වලට මේ වගේ මාරු කර ගන්න. මෙතන මම අරගෙන තියෙනවා බිස්කට් 6ක්. ඔයාලා කැමති ඕනම විදිහේ බිස්කට් වර්ගයක් ගන්න පුළුවන්. මම පාට දෙකකින් මාරු බිස්කට් අරගෙන තියෙනවා. ඊළඟට අපිට පුළුවන් එකටම එකතු කරන්න බිත්තර දෙකකුයි බිත්තර කහමද දෙකකුයි. දැන් මේ ටික ඔක්කොම ග්‍රයින්ඩර් ජාර් එකට දාගෙන මම එකතු කරනවා. සීනි කෝප කාලක් ග්‍රෑම් වලින් නම් 50යි. එන්සල් කුඩු තේ හැඳි කාලක්. වැනිලා තේ හැන්දක්. ලුණු පිංච් එකක්. ෆ්‍රෙෂ් මිල්ක් ගන්නත් පුළුවන්, පිටිකිරි ගන්නත් පුළුවන්, කෝප්ප භාගයක්. දැන් මේ ටික ඔක්කොම හොඳට විනාඩියක් දෙකක් බ්ලෙන්ඩ් කරගන්න. දැන් ඊළඟට අපිට පුළුවන් මේ මග් වලට මෙන්න මේ විදිහට පුරව ගන්න. මග් එකෙන් 4න් 3ක් විතර එන විදිහට මිශ්‍රණය ඔයාලා දාන්න. ඊළඟට මේ වගේ ෆොයිල් කොලයකින් ආවරණය කරන්න. මේක ඇතුළට වතුර යන එක වළක්ව ගන්න තමයි ඕන. ඒ නිසා ඔයාලට ෆොයිල් කොලයක් නැත්නම් පීරිසියකින් වහන්නත් පුළුවන්. මම අද මේක ස්ටීම් කරන්නේ ලිපේ. ඒ නිසා මම මේ වගේ ලොකු භාජනයක් අරගෙන තියෙනවා. දැන් අපිට පුළුවන් ස්ටෑන්ඩ් එකක් හරි දෙකක් හරි තියලා එකෙන් භාගයක් වෙනතුරු වතුර දාන්න. ඊළඟට අපේ මග් ටික තියලා පියන වහලා විනාඩි 20ක් 30ක් හොඳට ස්ටීම් කරන්න. මේක දැන් හොඳට නිවෙන්න තියන්න. නිවුනට පස්සේ මෙන්න මේ වගේ අනිත් පැත්තට හරව ගන්න පුළුවන්. මේ පුඩින් එක සාමාන්‍යයෙන් ටිකක් රස්නෙට තමයි රස විඳින්න ඕන. චුට්ටක් උණුවට. එතකොට තමයි මේක ගොඩාක්ම සොෆ්ට් ඒ වගේම ගොඩාක්ම රසවත්. ශීතකරණයට දාලා ගන්නත් පුළුවන්. එහෙම ගන්නව නම් පැයක් දෙකක් ශීතකරණයට දාලා ගන්න. ඉතින් හරිම පුංචි වෙලාවකදී හරිම ලේසියෙන් මේ වගේ බිස්කට් පුඩින් එකක් ඔයාලට හදන්න පුළුවන්. මේ ප්‍රමාණය වැඩි කරලා ඔයාලට ලොකු බිස්කට් පුඩින් එකක් හදන්නත් පුළුවන්. ඒ වගේ වීඩියෝ කීපයක්ම මගේ channel එකේ තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන්. මේ විදිහට ඔයාලත් බිස්කට් පුඩින් එක හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.